ඔවුන් සියලු දෙනා මොකද ඊළඟ මොහොතේ කරන්නේ? ලෝකයේ සිටින සියලු දෙනා එකවර රහත් වූවොත් නැත්නම් එකවර බුදු වූවොත් නැත්නම් එකවර පසේ බුද්ධත්වයට පත් වූවොත් සියලු මිනිසුන් ඊළඟ මොහොතේ වුන් සියලු දෙනා කුමක් කරාද? පිරිනුවම් පානවා. මොකද පිරිනුවම් පාන්නේ? ඒගොල්ලන්ගේ ජීවිතවල නැහැ. මොකක්ද එහෙනම් ඒගොල්ලන්ගේ ජීවිතවල තියෙන වැඩේ? ඔන්න දැන් අපිට තේරෙනවා. ඒගොල්ලන්ගේ ජීවිතවල එකම එක වැඩ ඒගොල්ලන් ඉතුරු වෙලා තියෙනවා. ඒගොල්ලෝ දන්න පරම සත්‍ය අනිත් අයට කියන එක පමණයි. දැන් ඕගොල්ලෝගේ ජීවිතවල කොච්චර දේවල් කරන්න තියෙද? දරුවෝ බලා ගන්න. ගෙවල් දෝව හරි වද, කරදර. කිසි ඉවරයක් නැහැ. කිසි අවසානයක් නැහැ. අන්තිමට අවසානයේ ලැබෙන දෙයක්වත් නැහැ. ලැබෙන්නේ සංතාපයයි, ශෝකයයි, දුකයි, වේදනාවයි පමණයි. රහත් බවට පත්වෙච්ච ධර්ම අවබෝධය කරපුවාට ජීවිතේ එතනින් එහාට කරන්න කිසි දෙයක් නැහැ. ඒකයි කෙනෙක් රහත් වුණාම කියන්නේ කතං කරණීයං නාපරං ඉත්තත්ථායාති. කල යුතු කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ වෙන්නේ නැත්තේ. එතනින් එහාට මොකද්ද කරන්න ඕන කියලා හිතා ගන්න බෑ. හිතෙන්නේ නැහැ. ඒ කියන්නේ කල යුතු කිසිවක් ඉතුරු වෙලා නෑ, ඉවරයි සංසාරේ. සංසාරේ තියෙනකන් තමයි බස්සු යන්න ඕන වෙන්නේ. පැවැත්මෙහි ආශාව ඇතිතයක් කෑම ඉවීමට කෑමට ඔබට සිත පවතිනවා. ඔබට පවතින්න ඕන වෙනකන් තමයි ඔබට ගෙවල් හදන්න ඕන. ඔබට පවතින්න ඕන නිසා තමයි ඔබට රැකියාවල් කරන්න ඕන. මේ සියල්ලෙන් ඔබ ඉවත් වුණාම ඔබට පැවතීමේ ප්‍රශ්නයක් නැහැ. පැවැත්වීමට ඇති ආශාව ඉවත් කළා. ඒකද ඔබ මැරෙනවද? නැත. හොඳට තේරුම් ගන්න මේ කියන ඒවා. ඒ තමයි සැබෑ බුදුහාමුදුරුවෝ. අපි හැමෝම අහලා තියෙනවා උන්වහන්සේගේ ජීවිතය දෙස බැලුවා මේක හරි අමුතු ජීවිතයක්. හරි අමුතු. සාමාන්‍ය කෙනෙකුට උන්වහන්සේ අඳුන ගන්න බෑ. මම ප්‍රශ්නයක් අහනවා දැන්. ඇයි ගෞතම බුදුහාමුදුරන් ඉන්දියානු ಭಾರತೀಯ සමාජයේ වෛර කළේ? ඊට වෛර කළා මිනිස්සු. සමහර මිනිස්සු උන්වහන්සේ එනකොට ලිං වලට පිදුරු දැම්මා. ඇයි ලිං වලට පිදුරු දැම්මාම නැත්තම් ඒ උන්වහන්සේත් කෙනෝනේ කණ්ඩායම ඒගොල්ලෝ වල ලිං වලින් වතුර අරගෙන උන්වහන්සේට බොන්න දෙනවා. හිතපන් අද වතුර බොන්න දෙන්නෙත් නෑ උඹට කියලා මිනිස්සු ලිං වලට පිදුරු දාලා වැහුවා. ඒක තමයි ඇත්ත ජීවිතය. පිරිනොම් පාන සූදානම් වෙලා කුක්කුතා නදිය ළඟින් යනකොට ආනන්ද හාමුදුරුවෝ මොකද කිව්වේ? පිපාසෝස්මි ආනන්ද සිදිස්සාමි. ආනන්ද හරි පිපාසයි. වතුර ටිකක් අරන් එන්න ගිහිල්ලා. දැන් ඕකෝ කියලා බලනකොට මම හරි සාමාන්‍ය මිනිස්සෙක්. හරි වතුර තිබහයි. වතුර ටිකක් ගෙනත් දෙන්නකෝ මට. ඊට පස්සේ වතුර ගෙන්න ගියාම කියනවා අනේ ස්වාමීනි වතුර බොර වෙලානේ. ඉන්න අමාරුයි. ආනන්ද ගිහිල්ලා ආයෙ ගේන වතුර ටිකක්. එතකොට ආයෙ ටිකලාකින් ආයෙ ගියාම කියනවා අනේ ස්වාමීනි බොර වෙලා වතුර. ආයෙ ටිකලා පිපාසායෝසගෙන ඉඳලා ආයෙ කියනවා ආනන්ද පිපාසයි. වතුර ටිකක් ගේන්න. ඒ තමයි ඇත්ත බුදුහාමුදුරුවෝ. අපි හිතාගෙන ඉන්නේ කොහොමද? ඕම ඉල්ලුව ගමන් සත්‍ර දේවේන්ද්‍රෝ ඇවිල්ලා වතුර කෝප්පයක් දෙනවා කියලා. ඕම වෙලා හුඟක් වෙලා ගියා. ඊට පස්සේ ආනන්ද හාමුදුරුවෝ වතුර ගේන්න ගියාම වතුර පිරිසිදු වෙලා තිබුණා. වතුර ගෙනත් දීලා ආනන්ද හාමුදුරුවෝ කියනවා හරි පොදුමයි ස්වාමීනි. ඔබ වහන්සේ වතුර ඉල්ලනකොට ඒ ජලාශයේ වතුර පිරිසිදු වෙලා මම හිතන්නේ ඔබ වහන්සේටම බොන්න වෙන්නේ නැති වතුර පිරිසිදු වෙන්නේ නැති කිසිම බලාපොරොත්තුවක් අපේක්ෂාවක් ප්‍රාර්ථනාවක් බුදුන් වහන්සේගේ සිත තුළ නැත. පූර්ණ පාරිශුද්ධත්වයට පත් වෙලා කිසිම එකක් නැහැ. අන්න ඒක තමයි නියම අවබෝධය. යම් කිසි කෙනෙක් පූර්ණ පාරිශුද්ධත්වයට පත් වුණාම අපි කියනවා එයා ළඟ තියෙනවා මහා කරුණාව. මොකද්ද මහා කරුණාව කියන්නේ? ඔබලා හැමෝම හිතාගෙන ඉන්නවා මහා කරුණාව කියලා කියන්නේ බොහොම ඇස් දෙක පහත් කරගෙන බොහොම කරුණාවෙන් එන්න බබා එන්න බබා එන්න බබා එන්න පුතේ කිය ඉන්න එක කියලා. ඒක නෙමෙයි මහා කරුණාව. මහා කරුණාව හරි වෙනවා. මහා කරුණාව ඇති වෙන්නේ මෙහෙමයි. මහා කරුණාව තියෙන්නේ බුද්ධත්වයට පත්වෙච්ච කෙනෙකුට පමණයි. අනිත් අයට තියෙන කරුණා.
රහත්වරුන්ට තියෙන කරුණා, බෝසත්වරුන්ට තියෙන කරුණා, බුදුවරුන්ට තියෙන මහා කරුණා. එන්න ඒක ඇති වෙන්නේ මෙහෙමයි. දැන් ඔන්න හිතලා බලන්න. මේ ඔක්කොම දැන් හිතාගෙන ඉන්නවා මෙතන බොහොම ලස්සනයි, සුන්දරයි, රමණීයයි කියලා. දැන් මෙතන උදේ වාඩි වෙනවා, මල් එල්ලලා තියෙනවා, හරිම පිරිසිදුයි, ගස් හැදිලා. හරිම ලස්සනයි. එක්ක ජේතවනාරාමේ නැත්නම් වේළුවනාරාමේ නැත්නම් නිගාරමාත ප්‍රාසාදේ මතක් කරනවා. ඊට පස්සේ මෙතනින් කෙනෙක් ඕම්ම උඩට යනවා. ඊට අපි හිතමු කොහේ දිව්‍ය ලෝකයකට යනවා. දිව්‍ය ලෝකෙට ගියාම එයාට තේරෙනවා මේ වගේ ලක්ෂ කෝටි වාරයක් ලස්සන තැනක් තියෙනවා. එතන කෙනෙක් ඉඳගෙන බණ කියනවා. එතකොට මෙතනින් එතෙන්ට ගියපු කෙනාට මතක් වෙන්නේ කවුද? අපරාධේ අරගොල්ලන්ට ගිහිල්ලා කිව්වනම් මෙහෙම එකක් තියෙනවායි කියලා. එතකොට ඒගොල්ලොත් මට මෙතෙන්ට ගේන්න පුළුවන් කියලා හිතෙන්නේ නැද්ද? හිතනවා. ඊට පස්සේ ඔබ කරන්නේ මොකද්ද? ඒ ඉන්න තැනින් අයින් වෙලා මාය එනවා මෙතෙන්ට. ඇයිලා කියනවා මෙතන නෙවෙයි යන්න අරහි ගිහිල්ලා බලන්නකෝ අර බණ කියන කෙනෙක් ඉන්නවා හරිම ලස්සනයි. එතකොට එයා කියනවා මේ බොරු කියන තු යන හීනයක් දැකලාද කොහෙද කියලා කියනවා. නෑ මං කියන්නේ ඇත්ත. කොහොමද කියාගෙන ඒ අහන්නේ. ඒ දවසේ මොකද යමන් යකෝ මං කියන්නේ ඇත්ත කියලා කියනවා. ඒ තමයි කරුණා. දැන් තේරුණානේ කරුණාවේ යථා ස්වභාවය. දැන් අපි හිතාගෙන ඉන්නේ කරුණා කියලා අර මුල් එකට විතරයි. යම් මෙහිම තන එයාගේ හිතේ පහළ වෙන අදහසක් මම මේ දැකපු දෙය මම මේ අවබෝධ කළ දෙය අනිත් අයට මම කොහොම හරි කියන්න ඕනේ. අන්න ඒක බුදුරු ළඟ තියෙනවා. ඕනම සත්‍ය අවබෝධය කළ කෙනෙක් ධර්ම අවබෝධය කළ කෙනෙකුට වුමනාවල් එකම එකයි තියෙන්නේ. දෙකක් නෑ. එක මොමනා පමණයි එයා දන්න සත්‍ය අනිත් අයට කියන එක. එතකොට එයා සත්‍ය කියනවා. සත්‍ය කිව්වහම අර ලෝකේ ගැන නොදන්න මිනිස්සු එයාට බනිනවා. එයාට නිඳා කරනවා. එයාව විනාශ කරනවා. නමුත් එයාගේ විනාශ කළා බැන්න දුක් කිව්වා. මොන දේ කළත් එයා ඒ උත්තරීතර ස්වභාවය ගැන කියනවා. මොකද ඒකට කියන්නේ නිකන් නෙමෙයි. ඒක දැකලා අවබෝධ කරගෙන අවසන් වෙනවා. ඒක තමයි කරුණා. දැන් ඔබ හිතන්න මම කියන්නේ යම් කෙනෙක් ළඟ මමත්වය තියෙනවා. මමත්වයෙන් වැහිලා නම් මමත්වයෙන් වැහිච්ච කිසි කෙනෙක් ළඟ කරුණාව නැහැ. මමත්වය ඉවත් කළාම තමයි කරුණාව ජනිත වන්නේ. කරුණාව කියන එක ඇතිවන්නේ මමත්වයේ නැති වෙච්ච ගමන්. මමත්වයේ තියනනම් කවුද පෝෂණය කරන්නේ? මම. එතකොට යාට අනිත් අය ගැන මතක් වෙනවද? නැහැ. කෙනෙකුට අනිත් අය ගැන මතක් වෙන්නේ කරුණාව තියෙන නිසා. කෙනෙක් සත්‍ය අවබෝධය කළාම සත්‍ය අවබෝධය කරපු කෙනාට ඊළඟට මතක් වෙන්නේ අනිත් අය. මම දැන් මේ පණිවිඩය ගිහිල්ලා කියනවා. එතකොට පේන එක හරියට මේ මිනිස්සු ඇඳගෙන ඉන්න. මේ මිනිස්සු මේ දුවන දිවිල්ල. මේ මිනිස්සු මේ ඇත්තේ කියලා හිතාගෙන ඉන්න දේවල්. අර හරි තනින් එක්කෙනාට පේනවා වැරදි කියලා. හැබැයි යා එක සැරේට කිව්වට මේ අය පිළිගන්නේ. මොකද පිළිගන්නේ නැත්නම් ඒගොල්ලෝ මෙතනින් එහාට යම දකින්න නැති නිසා අර ලිඳේ ඉන්න ගෙම්බෙකුට අපි ඇවිල්ලා කියනවා අන්න උඩ ඔయిత වඩා හොඳ පොකුණක් තියෙයි කියලා. කවදාකවත් ඒ ගෙම්බ පිළිගන්නවද? පිළිගන්නේ නැහැ. විශ්වාස කරන්නේ නැහැ. බුදු කෙනෙක් කියලා කියන්නේ ඒ බුදුහාමුදුරුවෝ විශාල ව්‍යායාමයක නිරත වෙනවා. සමුන් දන්න සත්‍ය, සමුන් දන්න අවබෝධය අනික් අයට කියා දීම සඳහා. ඒක තමයි මහා කරුණා. ඒ කියා දීම මහා ප්‍රඥා. බුදුරෙක් ළඟ තියෙන විදිහක පමණයි. මොකද දෙක? මහා කරුණා, මහා ප්‍රඥා. බෝධිචර්යා කියන්නේ බුද්ධත්වයට යන මාවතේ පුරුදු කළ යුත්තේ ওই දෙක පමණයි. මහා කරුණා, මහා ප්‍රඥා. මම කියනවා කෙනෙක් ළඟ කරුණාව වර්ධනය වන්නේ, ප්‍රඥාව වර්ධනය වන්නේ මමත්වයෙන් අයින් කළොත් පමණයි. දැන් අපි කියනවා ඔන්න බල්ලෙකුට අපි කෑම දෙනවා. මෙතන ඉන්න මිනිස්සෙක්. දැන් ඒතකොට ඒකේ එළියෙන් බලන් ඉන්න කෙනෙක් කියනවා බලන්නකෝ තියෙන කරුණාව. අර බල්ලට කෑම දුන්නා. හැබැයි ඇත්තට මේ මිනිස්සයා දීලා තියෙන කාලා කන්න දැරුව විසිකොන්න ඉඳුල් ටික. නමුත් අර එළියේ ඉන්න මිනිස්සයා ඒක දන්නේ බලන්න මේ සමාජයේ මුළු සමාජයම වැරදි කියලා කියන්නේ හරියට විශ්ලේෂණය නොකර හරියට බලන්නේ නැතුව
කියන්න යනවා. බුදුදහමේ තියෙනවා මජ්ක්‍ධිම නිකායේ ලස්සන ඉගැන්වීමක් කිංසුකෝපමාව. කිංසුකෝපම සූත්‍රය. ඒක කියනවා මේ මනුස්සයෙකු ලෙඩක් හැදෙනවා. බලන්න මේ සමාජයේ මිනිස්සු හොච්චර මෝඩද කියලා. මේ අද වගේම තමයි එදත්. මේ උපමාව කිව්වා ඔබට තේරෙයි මිනිස්සු කොච්චර මෝඩද? මිනිස්සු කොච්චර නූගත්ද? මිනිස්සුන්ට කිසිම දෙයක් පිළිබඳ කල්පනා කිරීමේ විචක්ෂණ බුද්ධිය හරියටම බලලා කියන්න බැරිකම නිසා මිනිස්සු කොනාට ඇඳලා. අපි මෙතන ඉන්න කාට හරි ලෙඩක් හැදෙනවා. ලෙඩක් හැදුනාම වෙද මහත්තයෙක් හම් වෙන්න යනවා. වෙද මහත්තයා කියනවා කුලිල ගහේ පස්පංගුව අරගෙන සම්බල බොන්නේ කියලා. මොනවද පස්පංගුව? මුල් මල් ගෙඩි පොතු කොළ. දැන් ඔන්න මම මෙතන මිනිස්සු 5 දෙනෙක් තෝරගන්නවා. මම අහනවා කුලිල ගහක් මොකක්කෝ ගහක් කුලිල හරි නැත්නම් අපි හිතමු වෙන මොකක් හරි කියලා. මේ ගහ අඳුනන අය කවුද? හොඳයි කුලිල ගහක් අඳුනන අය අතුස්ස. හරි එච්චරයි. අපි දැන් වෙන සරල ගහක් කියමු. හොඳයි කෙහෙල් ගහේ පස්පංගුව තම්බල බොන්න කියලා වෙද මහත්තයා කිව්වා. දැන් කෙහෙල් ගහ අඳුනන අය අතුස්ස. කෙහෙල් ගහ අඳුනනවා. හරි දැන් ඔබ ගිහිල්ලා ඒ පස්පංගුව ගෙනලා කම්බල දෙනවා. හැබැයි ලෙඩේ හොඳ වෙන්නේ එක්කෙනෙකුට විතරයි. මේ හරිම කියපු වර්ගය සොයාගන්න එක ප්‍රශ්නයක්. කෙහෙල් වර්ග කොච්චර තියෙනවද? වෙද මහත්තයගෙන් අහන්න ඕනේ මේ වෙලාවට. වෙද මහත්තයෝ ගේන්න ඕන පුවාලුද, වතුපාලුද, මොනවාද, බින් කෙහෙල්ද, රතු කෙහෙල්ද, ආනමාලුද? ඒක අහන්නටි මෝඩයා. එක සැරේටම කොලෙත් අරගෙන අපි කියන්නේ කළුව මාරපන් ගියා කියලා. කිව්ව ගමන් යනවා. එයාගේ බුද්ධිය අඩුයි, උගත්කම අඩුයි, ඥානය අඩුයි. මං කියන එක තේරෙන්නේ නැද්ද? ඒ කසායෙන් ගුණේ ලැබෙන්නේ නෑනේ. ඉතින් ඕක තමයි බුදුහාමුදුරුවෝ කිංසුකෝපමාවදී කියන්නේ. කෙනෙකුට කියනවා ගහක් ගැන. එතකොට එයා කියනවා මං ওই ගහ දන්නවා කියලා ඒ ගහ හොයාගෙන යනවා. නමුත් ඒ ගහ එයා දැකලා තිබුණේ කොළ හැලිච්ච කාලෙදී. ඔය කියන ගහ එයා දැකලා තියෙන්නේ කොළ හැල්ලා තියෙනකොට. එතකොට එයාගේ චිත්‍රයේ තියෙන්නේ කොළ හැලිච්ච ගහක් ගැන. එතකොට එයා කැලේ හොයාගෙන යනකොට එයාට හම්බ වෙනවා කොළ හැලිච්ච අර වගේ ගහක්. එතකොට එයා එකෙන් පස්පංගුව ගෙනලා ගම්බනවා. හරියන්නේ නැහැ වැඩි. ඊට පස්සේ තවත් කෙනෙකුට කිව්වහම එයා දැකලා තියෙන්නේ කොළ තියෙන කාලේ ඔය කියන ගහ. එතකොට එයා කරන්නේ මොකද? කොළ තියෙන අර විදිහේ ගහක් හොයාගෙන යනවා. ඒ කාලේ අර ගහේ කොළ හැලිලා. එතකොට එයා වෙන ගහක් ගෙනල්ලා කම්බල බොනවා. ඉතින් මට පේන්නේ මේ මුළු සමාජයේම වෙලා තියෙන ප්‍රශ්නේ ඔන්න ඕකයි. මිනිස්සුන්ට සත්‍ය තේරුම් ගන්න පුළුවන්. මිනිස්සුන්ට බුදුහාමුදුරන්ගේ හරිම පණිවිඩය කියා දෙන්න පුළුවන්. හැබැයි තියෙන ප්‍රශ්නයක්. මිනිස්සු දාගෙන ඉඳලා විශ්වාස ගොඩනගා ගත්තා. හරි කියලා හිතපුවා වෙනස් කරන එක අමාරුයි. සත්‍ය කියන එක නෙමෙයි මානව සමාජයට අමාරු. හරිම පණිවිඩය කියා දෙන එක නෙමෙයි අමාරු. හරිම පණිවිඩය දක්වා ගෙන එන්න ඔබේ ඔය පරණ කුණු අස් කරන එක හරි අමාරු. අවුරුදු 30ක් 40ක් 50ක් තිස්සේ පුරුදු කරපු දේවල් වෙනස් කරන එක අමාරු. මේ මලට මොකද්ද කියන්නේ? මේ මලට කියන නම මොකක්ද? රෝස මල. මං ළමයේ ඉපදිච්ච දවස් ඉඳගෙන කියනවා මේ මලට කියන්නේ පින්න මල කියලා. එතකොට මේ ළමයාත් මේ අතර ඒ තැනක ඉන්නවා. එතකොට මේ ළමයා දැන් නැගිටලා කියනවා වැරදි. මේ ඔක්කොම වැරදි. මේ මල පින්න මලයි. මොන මේ මල මොන මලද? කොහොමද රෝස මලයි කියලා කියන්නේ? එහෙම කියන්න වැරදි. එහෙම කියන්න එපා. ඔය ඔබ කියන්නේ ඔබට පුංචි කාලේ